Hello, and I welcome you all to my YouTube channel. ආයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේදී මම ඔබට තවත් පුවත්පත් වාර්තාවක් ඇසුරෙන් ඉංග්‍රීසි ටිකක් උගන්වන්නයි යන්නේ. මම මෙතෙන්දී විශේෂ අවධානයක් යොමු කරනවා මේ පුවත්පත් වාර්තා වෙන විවිධ ක්‍රියා ස්වරූපයන් පිළිබඳව ඔබට පැහැදිලි කරන්න. ඉතින් අද දවසේ ඩේලි මිරර් පුවත්පතේ පළවෙච්ච වාර්තාවක් තමයි මම අද තෝරගත්තේ. මොකද මේ වාර්තාව තුළින් ඔබට ඊටාම වටිනා වචන රාශියක් ඒ වගේම විශේෂ වාක්‍ය රටා කීපයක් වගේම අපිට මේ ක්‍රියාපද ස්වරූප ගණනාවක් ඉගෙන ගන්න පුළුවන් නිසා. හොඳයි. එහෙමනම් අදත් වෙනද වගේ පාඩම අවසන් වෙනකම් හොඳින් බලලා ඉගෙන ගන්න මේ ක්‍රියාපද විශේෂ සහ විශේෂ වාක්‍ය වර්ග කීපය. අපි යමු අද පාඩමට. හොඳයි. අපි බලමු මුලින්ම මේ නිවුස් පේපර් කැප්ෂන් එක. ඊටාම ලස්සන කැප්ෂන් එකක් තියෙන්නේ. මෙතෙන්දී විශේෂයෙන්ම මේ කැප්ෂන් එකේ තියෙන වචන ටික ඔබට උගන්වන්නයි ක්‍රියාපද උගන්වන්නයි මිසක් මෙතන කිසිම දේශපාලන ප්‍රමෝට් කිරීමක් නෙමෙයි කියන එකත් මතක තියාගන්න. හරි. අපි බලමු. Bitter history of strikes will end under NPP government. ලක්ෂ්මන් නිපුණාරච්චි. හරි. දැන් බලන්න හොඳට මේ කැප්ෂන් එක දිහා. මොකද්ද? Bitter history of strikes. bitter ඔබ දන්නවා bitter කියන වචනේ. bitter කියන්නේ සාමාන්‍යයෙන් තිත්ත කියන්නේ. මොන හරි තිත්ත જાතියකට අපි කියනවා bitter කියලා. ඒ වගේම bitter කියන එකේ තව අර්ථ තියෙනවා. අමිහිරි. අප්‍රසන්න කියන්නේ bitter කියනවා. එතකොට bitter history කියන්නේ අමිහිරි අතීතය. අමිහිරි අතීතය. ඔබට අමිහිරි අතීත ඕන තරම් ඇති. බලමු මොන අතීතයක්ද? of strikes. bitter history of strikes කියන්නේ වැඩ වර්ජන පිළිබඳ අමිහිරි අතීතය. හරිද? bitter history of strikes. ඒක තමයි මේ වාක්‍යයේ කතෘ පදය. දැන් මෙන්න මේ වැඩ වර්ජන පිළිබඳ දැන් මොකද්ද කියන්න යන්නේ? will end. එතකොට end කියනවා අවසානයේට ඒ වගේම අවසන් වෙනවට කියන්නේත් end කියන වචනේ. ඒක ක්‍රියාපදයක්. will end කියන්නේ අවසන් වේවි. එහෙමනම් bitter history of strikes will end. bitter history of strikes. ඒ කියන්නේ වැඩ වර්ජන වල අමිහිරි අතීතය will end අවසන් වේවි under NPP government. NPP රජයක් යටතේ. under NPP government. NPP රජයක් යටතේ under කියන්නේ යටතේ. under NPP government. NPP රජයක් යටතේ bitter history of strikes will end. වැඩ වර්ජන පිළිබඳ අමිහිරි ඉතිහාසය will end අවසන් වේවි under NPP government. NPP රජයක් යටතේ. කවුද කියන්නේ? ලක්ෂ්මන් නිපුණාරච්චි එහෙම කියනවා. හරි. දැන් ඔන්න හෙඩ්ලයින් එක ඔබ තේරුණා. මේක simple future වාක්‍යයක්. will end අවසන් වේවි. ඉතින් will සමග ඕනම ක්‍රියාවක අනාගත කාල මේ ස්වරූපයක් හදාගන්න පුළුවන්. ක්‍රියාවේ අර ඉන්ෆිනිටිව් ස්වරූපේ මුල් ස්වරූපේ දාපුවම will end අවසන් වේවි. will go යාවි. will come පැමිණේවි ඒවි. will learn ඉගෙන ගනීවි. ඒ වගේ. හරි. දැන් අපි යමු ප්‍රවෘත්තියේ එක එක කොටස අරගන්න. හොඳයි. දැන් බලමු පළවෙනි ඡේදය. කොළඹ November 1st Daily Mirror. කොළඹදී නොවැම්බර් මාසේ 1 වෙනිදා Daily Mirror පුවත්පත. හරි. මේ පුවත්පතේ තමයි වාර්තාව. දැන් කියවමු අපි. The bitter history of strikes will end under the National People's Power NPP government. අපි එතෙන්ට එනකන් තේරුම් අරන් ඉමු. දැන් මෙතන තියෙන ක්‍රියාව තමයි will end කියන එක. The bitter history of strikes will end. මොකද්ද කියන්නේ? වර්ජන වැඩ වර්ජන පිළිබඳ අමිහිරි
ඉතිහාසය will end අවසන් වේවි under the national people's power. national කියන්නේ ජාතික, people's කියන්නේ ජනතා, right? power කියනවා බලයට, බලවේගය. ජාතික ජන බලවේගය NPP government රජයක්, under කියන්නේ යටතේ. where it will be a thing. දැන් මේ where කියන්නේ relative pronoun එක. මේ රජයේ යටතේ මොකද්ද? it will be a thing. අන්න දැන් will be කියන්නේ will end කියන්නේ අවසන් වේවි, will be කියන්නේ වේවි කියන්නේ. be කියන්නේ වෙනවා, will be වේවි. end කියන්නේ අවසන් වෙනවා, will end කියන්නේ අවසන් වේවි වගේ be කියන්නේ නිකම්ම වෙනවා කියන්නේ will be වේවි, a thing දෙයක් බවට පත් වේවි. මොකද්ද? of the past අතීතයේ තිබිච්ච දෙයක් බවට පත් වේවි කියන්නේ දැන් මේ NPP රජයක් යටතේ ඔය ස්ට්‍රයික්ස් කියන ඒවා නොවෙන්න වග බලා ගන්න යන්නේ. එතකොට ඒ යටතේ මේ ස්ට්‍රයික්ස් කියන අතීතයේ දෙයක් වේවි. අතීතයේ ඉතිහාසයේ තිබිච්ච දෙයක් බවට පත් වේ. ඉතිහාසයක් බවට පත් වේ. වර්තමානයේ නැති වෙන දෙයක්. NPP candidate, NPP අපේක්ෂක, candidate කෙනෙක් කියන්නේ අපේක්ෂකවරයෙක්. ලක්ෂ්මන් නිපුණාරච්චි said කියන්නේ තවත් ක්‍රියාවක්. පැවසීය කිව්වා කියන්නේ. එහෙනම් මෙතන තියෙනවා ක්‍රියාපද තුනක්. will end අවසන් වේවි, simple future වාක්‍යයක්. will be වේවි, ඒකත් simple future be verb එකක්. said පැවසීය, එය අතීත කාල ක්‍රියාවක්, simple past වාක්‍යයක්. පැවසුවා. හොඳයි. දැන් අපි යමු ඊළඟ ඡේදයට. ඔන්න බලන්න ඊළඟ තියෙන ක්‍රියාව. ස්පීකින් කියන ක්‍රියාවෙන් පටන් ගන්නෙ. ස්පීකින් කියලා කියන්නේ කතා කරමින්. ස්පීකින් කියන්නේ මොකද්ද? කතා කරමින් කියන්නේ. යම්කිසි ක්‍රියාවක් අගට ing දාපුවම ඒක කරමින් කියලා හැදෙනවා. එතකොට speaking at an election rally. speaking කතා කරමින්, at කියන එක ගන්න අපි තැනක් කියද්දි at an election rally. ඔබ දන්නවා election කියන්නේ මැතිවරණ, රැලි කියන්නේ අර ජනතා රැලියක්. මහජන රැලියකට කියනවා රැලි කියලා ඉංග්‍රීසියෙන්ුත්. එතකොට speaking at an election rally. මහජන රැලියක් අමතමින්, එහෙම නැත්නම් කතා කරමින්. මැතිවරණ මහජන රැලියක් අමතමින්, එහෙම නැත්නම් මහජන රැලියක කතා කරමින්. ඔන්න හොඳට මතක තියාගන්න වාක්‍ය පටන් ගන්න speaking කියන ක්‍රියාවෙන්. speaking at an election rally. මැතිවරණ ප්‍රචාරක රැලියක් අමතමින්, එහෙම නැත්නම් රැලියක කතා කරමින්. he said ඔහු කිව්වා. he said ඔහු කිව්වා. ඔහු පැවසුවා. මොකද්ද? the country faced. the country faced ඒක අතීතෙන් ගන්නවා faced කියලා. එතකොට he said ඔහු පැවසුවා the country faced රට මුහුණ දුන්නා කියලා an unpleasant experience. an unpleasant කියන්නේ අප්‍රසන්න. pleasant කියන්නේ ප්‍රසන්න, unpleasant කියන්නේ අප්‍රසන්න. the country faced an unpleasant experience. අත්දැකීමකට, අමිහිරි අප්‍රසන්න අත්දැකීමට මුහුණ දුන්නලු රට of continuous strikes. මොනවා සම්බන්ධද? continuous කියන්නේ අඛණ්ඩ, එක දිගටම පැවති, strikes වැඩ වර්ජන. එතකොට එයා කියනවා speaking at an election rally, මහජන මැතිවරණ රැලියක කතා කරමින් he said ඔහු පැවසුවා the country faced රට මුහුණ දුන්න කියලා an unpleasant ඊටාම අමිහිරි experience අත්දැකීම් වලට of continuous strikes අඛණ්ඩ වර්ජන එක දිගටම පැවති තත්වයකට මුහුණ දුන්නා. strikes adding that තවදුරටත් කියමින් කියලා කියන්න තමයි adding කියන්නේ. add කියනවා එකතු කරනවට, දැන් කතාවක තවදුරටත් පවසනවා තවදුරටත් කියනවා කියන්නත් අපි add කියන මේ ක්‍රියාපදේ භාවිත කරනවා. එහෙනම් adding that if trade unions, if කියන්නේ නම්, what hot කියන අදහස් දෙන සම්බන්ධවාචී පදයක්. if trade unions කියන්නේ මොනවටද? වෘත්තීය සමිති වලට. if trade unions had, trade unions වලට, වෘත්තීය සමිති වලට had
තිබුණා නම් අර නම් කියලා හැදෙන්නේ if එකෙන්. if trade unions had any issues කියන්නේ කිසියම් ප්‍රශ්නයක්. එතකොට වෘත්තීය සමිති වලට මොන හරි ප්‍රශ්නයක් තිබුණා නම් they could discuss ඔවුන්ට සාකච්ඡා කරන්න තිබුණා it එය with the government රජ. දැන් ඒක නැවතත් බලන්නකෝ. if trade unions had ඒ කියන්නේ වෘත්තීය සමිති වලට තිබුණා නම් any issues ඕනෑම ප්‍රශ්නයක් they could discuss ඔවුන්ට තිබුණ සාකච්ඡා කරන්න it එය with the government රජයත් සමග. එතකොට if එක්කලා වර්තමාන කාල ක්‍රියාවක් ආවොත් දෙවෙනි ක්‍රියාව වෙන්නේ අනාගතෙන්. දැන් අපි මේක වර්තමානට දාලා කියමු ඕන. if the trade unions have any issues they can discuss කියලා කියන්න ඕනේ. if the trade unions have any issues trade unions ඒ කියන්නේ වෘත්තීය සමිති වලට කිසියම් ප්‍රශ්නයක් තියෙනවා නම් they can discuss it with the government. හැබැයි මෙතන ගත්තේ අතීත දේවල් ගැන මේ කියන්නේ. ඉතිහාසයේ ඇතිවෙච්ච වැඩ වර්ජන ගැන. එතකොට if the trade unions had ඒ කියන්නේ වෘත්තීය සමිති වලට තිබුණා නම් had කියලා ආවොත් ඊළඟ එකේ එන්නේ එක්ක would එක්ක could. if trade unions had any issues වෘත්තීය සමිති වලට ප්‍රශ්න තිබුණා නම් they could ඔවුන්ට තිබුණා පුළුවන්කම discuss සාකච්ඡා කරන්න එය it with the government රජයත් සමග. හොඳට වාක්‍ය බලන්න. ඔන්න එතකොට ඒ දෙවෙනි ඡේදය. අපි බලමු ඊළඟ ඡේදය මොකක්ද කියන්නේ කියලා. against whom are they going to strike? හරිම ලස්සන වාක්‍යයක්. against whom are they going to strike? කාට එරෙහිවද? against කියන්නේ එරෙහිව විරුද්ධව. against whom කාට විරුද්ධවද are they going to strike? ඔවුන් වැඩ වර්ජන කරන්න යන්නේ කාට එරෙහිවද? against whom are they going to strike? ඔවුන් වැඩ වර්ජන කරන්න යන්නේ කාට එරෙහිවද? ප්‍රශ්නයක් අහනවා. if they have any issues ඒගොල්ලන්ට මොනවා හරි issue එකක් තියෙනවා නම් issue එකක් කියන ප්‍රශ්නයක්. ඒගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් they can discuss them with the government. they can අන්න අර මම කියව පළවෙනි ක්‍රමය. ඒකට කියන්නේ first conditional කියලා. conditional type 1 කියලාත් ව්‍යාකරණය හඳුන්වනවා. if they have any issues ඔවුන්ට මොකක් හෝ ප්‍රශ්නයක් තියෙනවා නම් they can discuss them with the government. ඔවුන්ට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් ඔවුන්ට ඒවා රජය එක්කලා සාකච්ඡා කරන්න පුළුවන්. and එහෙම සාකච්ඡා කරලා resolve them කියන්නේ ඒවා විසඳ ගන්න පුළුවන්. ඔන්න නැවතත් බලන්න මේ කොටස. against whom are they going to strike? ඔවුන් වර්ජනය කරන්න යන්නේ කාට එරෙහිවද? if they have any issues ඔවුන්ට මොනවා හෝ ප්‍රශ්න තියෙනවා නම් they can discuss them with the government and resolve them. ඔවුන්ට ඒවා රජය සමග සාකච්ඡා කරලා විසඳ ගන්න පුළුවන්. දැන් බලන්න ඊළඟ වාක්‍යය. if children go to school ළමයි පාසල් යනවා නම් either teachers or principals are on strike. ළමයි ඉස්කෝලේ යනවා නම් එක්කෝ either කියන්නේ එක්කෝ teachers ගුරුවරු or principals එහෙම නැත්නම් විදුහල්පතිවරු were on strike. වර්ජනයේ යෙදිලා. ළමයි පාසල් යනකොට ගුරුවරු විදුහල්පතිවරු වර්ජනයේ. if you go to hospital ඔබ ආරෝග්‍ය ශාලාවට යනකොට the doctors nurses or attendants වෛද්‍යවරු ඒ වගේම නර්සස්ලා හෙදියෝ එහෙම නැත්නම් attendants වරු were on strike. ඒගොල්ලත් වර්ජනයේ යෙදිලා. if you want to go somewhere ඔබට කොහේ හරි යන්න ඕන වුණාම either the CTB or private buses were on strike. ඔයා කොහේ හරි යන්න ඕන නම් එක්කෝ CTB bus එහෙම නැත්නම් පෞද්ගලික බස් වර්ජනයක. we had an unpleasant history of strikes. අපිට තිබුණේ අප්‍රසන්න අමිහිරි ඉතිහාසයක් මේ වර්ජන සම්බන්ධව. he said ඔහු පැවසුවා.
නැවතත් වාක්‍ය හොඳට මේ ඡේදයේ කියවලා බලන්න. මම කියවනවා අහගෙන වචන ටිකත් උච්චාරණය කරන විදිහත් මේ වාක්‍ය රටාවත් ඉගෙන ගන්න. Against whom are we going to strike? If they have any issues, they can discuss them with the government and resolve them. If children go to school, either teachers or principals were on strike. If they go to hospital, doctors, nurses or attendants were on strike. If they want to go somewhere, either the CTB or private buses were on strike. We had an unpleasant history of strikes, he said. බලමු ඊළඟ ඡේදය. තව පොඩි ඡේදයක් තියෙන්නේ. මේ බලන්න. He said. බලමු ඊළඟ ඡේදය. මෙහෙමයි කියන්නේ. He said ඔහු පැවසුවා. Parents will have to teach. අන්න දැන් එතන ක්‍රියාව will have to teach. උගන්වන්නට සිද්ධ වෙනවා. එහෙම නැත්නම් උගන්වන්න සිද්ධ වේවි අනාගතෙන් තියෙන්නේ. have to කියන්නේ යමක් කරන්නට තියෙනවා කියන. I have to go. මට යන්නට තියෙනවා. I have to teach. මට උගන්වන්න තියෙනවා. I will have to teach කියන්නේ අනාගතේ මට ඔයාලට උගන්වන්න තියෙයි. තව දේවල්. ඇත්තටම මේ පාඩමේ මේ ප්‍රවෘත්තියේ තව ගොඩක් දේවල් උගන්වන්න තියෙවි. ඒ ගැන මේක ඉවරලා කතා කරමු. මේ අන්තිම ඡේදය. He said ඔහු පැවසුවා parents will have to teach their children. ඔහු පැවසුවා parents will have to teach their children. දෙමාපියන්ට ඔවුන්ගේ දරුවන්ට උගන්වන්න තියෙනවායි කියලා. What strikes are? Strikes කියන්නේ මොනවාද? What are strike නොකිය අර මුලට කැලලක් තියෙන නිසා what strikes are? මොනවද strikes වෙන්නේ? කියන්නේ වෙනවා කියන්නේ. And what curfews are? Curfew ඇඳිරි නීති දානවා කියන්නේ මොනවද? After November 14th නොවැම්බර් මාසයේ 14 වෙනිදායෙන් පස්සේ as strikes and curfews will be something. එදායින් පස්සේ මේ strikes වර්ජන and curfews ඒ වගේම ඇඳිරි නීති will be වේවි something යම් දෙයක් මොන දෙයක්ද of the past අතීතයට අයිති දෙයක් වේවි under an NPP government. NPP රජයක් යටතේ ස්ට්‍රයික් සහ ඇඳිරි නීති කියන ඒවා අතීතයේ දෙයක් බවට පත්වේවි කියලා ඔහු ප්‍රකාශ කරනවා. එතකොට මෙහි වැදගත්ම දෙයක් තමයි මේ පාඩමේ තියෙන if clause ගැන ඉගෙන ගැනීම. මේ if clause එකේදී අපි පාවිච්චි කරනවා වාක්‍ය දෙකක්. ඒකට තියෙනවා main clause එකයි if clause එකයි කියලා. if සහිත කොටස සහ ප්‍රධාන කොටස. ඉතින් මේ ගැන මෙතෙන්දි නෙමෙයි මම ඔබට විශේෂ පාඩමක් කරන්නම් මේ conditionals කියන පාඩම. හරිම වැදගත් වෙනවා. ඒකේ කොටස් තුනක් තියෙනවා. first conditional, second conditional සහ third conditional කියලා. අපි බලමු ඒ පාඩමේදී මේ පිළිබඳ හොඳින් ව්‍යාකරණ කොටස් ඉගෙන ගන්න. ඉතින් මම හිතනවා අද ප්‍රවෘත්තියෙන් ඔබ තරමක් දුරට මේ if clause එකත් ඒ වගේම future simple වාක්‍ය සහ past simple වාක්‍ය පිළිබඳව ඉගෙන ගන්න ඇති කියලා. හොඳයි. ඉතින් එහෙමනම් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ අද පාඩමිනුත් යම් දෙයක් ඉගෙන ගත්තා නම් අද පාඩමත් ඔබට හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකකුත් දාන්න. ඒ වගේම ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරන්න. ඒ වගේම මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියෝ සමග share කරගන්න අතරම පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. ඉතින් ආයෙත් තවත් මේ වගේ ප්‍රවෘත්තියක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.